නා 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 එහෙම සීන් එක. හරි. අනිත් එක පොඩ්ඩක් ඈත් වෙලා චුට්ටක් යමු නේ. කියන්න. මේ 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 ගාන විතර ඩිස්ටන්ස් අන්න ඔය ගාන. ඔයා රිලැක්ස් වෙන්න. රයිට් හරි. හරි. Okay, come on, be relaxed. Street lamp නියමයි. ඔබ ලංකාවේ මල්ලි සිංහලෙක් මල්ලි සිංහලෙක් මල්ලි සිංහලෙක්. වාදනෙට ලංකාවේ මල්ලි සිංහලේ රැප් වල යල් පැන ගිය තල බොහඬේ අපි ඇතුලේ කූරු ගණන් කරලා ආවේ දැන් ඉතින් දෙනවා රැප් එකක් මචං ඔන්න සුද්ධ සිංහලේ. ඉන්නවට වට පිට ඔය රැප් දෙන අය උඹලගේ රැප් සෙට් එක මදින්නේ නෑ නේ දත කට ඔල දත් මදින්නේ නැති හින්දා එන්න කට ගඳ අඩව අපං කට අහපන් මේ රැප්. උඹලගේ රවුම් මූණු ලස්සනයි හඬ විතරක් මූසලයි සද්ද ලස්සනයි උඹලගේ හඬ මූසලයි මගේ සද්ද ලස්සනයි ස්වරස්ථාන මම දනි කොමල තීව්‍ර ස්වර එතකොට අචල චංචල ස්ථායී අන්තරා වලට දලම රැප් දෙන්නකොට මගේ හිත බය නෑනේ සටනට මචං ආතට විතට විකට ආතට ගන්න සුශීර සංගීත භණ්ඩ දුන්නත් අපි ඇම්පරේට මචං ඔන්න දුන්නා රැප් රැප් ඕනේ නෑනේ ක්ලැප් ක්ලැප් වෙන්න දෙනවා ෆ්ලැප් අඩෝ පලයන් දැන් දැන්. තාර පාරේ සිට ඔය මාලිගාවට උඹලා ගිහින් නෑනේ අර මහා උළු ගෙදර. උඹේ අම්මට උඹ හුරතල් පෙන්න පන්දම් ඔත ඔත මල් බොන්න. අපිට ඕන නෑනේ රැප් කරන්න මල් පන්දම්. හැබැයි නෙමෙයි අපි හඳුන් කුරු ඉටි පන්දම්. උඹලා කල්ලි සෙට් පිටින් අද අන්න ෂෝ. මේ අපි ගාව ලිය වෙනවා අපි රින්සෝ. උඹලගේ රැප් සටනේ ස්ට්‍රීට් රැප් සාරි මැද්දේ. සද්ද විතරමයි දැන් මේ කඩුව මගේ ඉනේ..